Hi guys, අපි අද වෙලෙන කුරුණෑගලට මේ ප්ලේස් එක තමයි Green Serenity Holiday Resort. කුරුණෑගල ඉන්න කට්ටියට නම් 아무තු තැනක් නෙමෙයි මේක මේ ස්පෙෂලි ඩේ අවුට්ස් වලට එහෙම ඔයගොල්ලෝ ඇවිල්ලා ඇති. හැබැයි පිටේ ඉන්න කට්ටිය වැඩි දන්නේ නැති තැන මොකද මේ ටිකක් අලුත් ප්ලේස් එකක්. ඉතින් මේ වගේ ලස්සන කබානා සෙට් එකක් තියෙනවා. සහ ඩිලක්ස් රූම්ස්, සුපීරියර් රූම්ස් ඒවත් තියෙනවා. අපි ගිහිල්ලා බලමු කොහොමද රිසෝට් එක කියලා. ග්‍රීන් සෙරනිටි හොලිඩේ රිසෝට් එකට ඔයගලන්ට ඇත්තටම මේ කොළඹ ඉඳන් එනවා නම් සාමාන්‍යයෙන් පැය දෙකමාරක වගේ ටයිම් එකක් තමයි යන්නේ. ඉතින් හයිවේ එක through ඔයගලන්ට ලේසියෙන් එන්න පුළුවන්. සහ මේ Google Maps දැම්මම ඔයගලන්ට ලොකේෂන් එක හරියටම පෙන්නනවා. ඉතින් හොයාගන්න අමාරුවක් වෙන්නෙත් නැහැ. ඒ වගේම තමයි මේ ගොඩක් අය අපෙන් අහනවා මේ ඩේ අවුටින්ග්ස් යන්න හොඳ හොටෙල් එකක් කියන්න කියලා. කොළඹවට ඩේ අවුටින්ග්ස් යන්න හොඳ ප්ලේස් එකක් කියන්න කියලා. ඉතින් මේ ප්ලේස් එක ඇත්තටම රෙකමන්ඩ් කරන්න පුළුවන්. කොළඹ ළඟම නොවුනත් හයිවේ එක තියෙන හින්දා ඔයගලන්ට ලේසියෙන් එන්න පුළුවන් මේ ප්ලේස් එකට. මේගොල්ලන්ගේ ඩේ අවුටින් පැකේජ් එක වෙන්නේ රුපියල් 2300ක් විතරයි. ඉතින් ඒ ගානට හරිම වර්ත් මෙතන ඒගොල්ලෝ දෙන ෆැසිලිටිස් ටික. ඒකට ඉන්ක්ලූඩ් වෙනවා වෙල්කම් ඩ්‍රින්ක් එක, ලන්ච් එක, එතකොට ඉවනිං ටී, කොෆී, ස්නැක් එකක් සහ පූල් එක යූස් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේගොල්ලන්ගේ ලොකු ග්‍රවුන්ඩ් එකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ක්‍රිකට් මැච් එකක් ගහලා ජොලියේ ඉඳලා ටයිම් එක ස්පෙන්ඩ් කරලා යන්න පුළුවන්. මම මේ කිව්වේ 2023 අප්‍රේල් වල තියෙන රේට් එක. මම මේගොල්ලන්ගේ contact details mention කරන්නම් මේ වීඩියෝ description එකේ. ඔයගොල්ලෝ එනවා නම් අනිවාර්යෙන් updated rates දැනගෙන එන්න. ඒ වගේම තමයි Green Serenity Holiday Resort එක වෙඩින්ග්ස් වලට ස්පෙෂලි අවුට්ඩෝර් වෙඩින්ග්ස් වලට හරිම ෆේමස් තැනක්. ගොඩක් දුර පළාත් වල ඉඳලත් මෙතෙන්ට එනවා කට්ටිය ඒගොල්ලන්ගේ වෙඩින් එක ගන්න. අපිට වෙඩින් එක බලා ගන්න බැරි වුණා. හැබැයි මම ෆොටෝස් ටිකක් දාන්නම්. හරිම ලස්සනයි. මේගොල්ලන්ගේ ලයිටිංగ్ සෙටප් එකත් එක්ක ලස්සන ගාඩන් එක. ඉතින් ඇත්තටම ඩ්‍රීම් වෙඩින් ඩෙස්ටිනේෂන් එකක් මේක. ඉතින් ඒ පැකේජ් ඩීටේල්ස් උත් ඔයගලන්ට දැනගන්න පුළුවන් මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ෆෝන් නම්බර් එකේ.
good morning guys. උදේ නැගිටපු ගමන් බ්‍රෙක්ෆාස්ට් එකට ආවා. මේ අද අපිට හම්බුණා ඔතෙන්ටික් ශ්‍රී ලංකන් මීල් එකක්. ඉන්දියාප්ප තියෙනවා, පොල් රොටි තියෙනවා, බත් තියෙනවා. ඉතින් මේ ෆෘට් ජූස් වෙනුවට අද කොළ කැඳ තමයි හම්බුනේ. කාලා බලමු. හරි එහෙනම් අදට අපේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. අපි දැන් හොටෙල් එකෙන් චෙක් අවුට් වෙනවා. අනිවාර්යෙන් අපේ channel එක subscribe කරගෙන යන්න. සහ අපේ behind the scenes සහ ලස්සන photos අපි upload කරන අපේ Instagram එකේ TikTok එකේ අනිවාර්යෙන් ඒ profiles check කරලා බලන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.